තෙරුවන් සරණයි සදහවත් පින්වතුනි. මේ ධර්ම දේශනාව තුළින් ඔබට පැහැදිලි කරන්න මා අපේක්ෂා කරන්නේ ද්වේෂය තුළින් ලාභයක් ලැබෙනවාද කියන මේ ප්‍රශ්නාර්ථ සහිත මාතෘකාව තමයි මේ දේශනාවෙන් ඔබට පැහැදිලි කරන්න බලාපොරොත්තු වෙන්නේ. යම්කිසි ආවේගයක් සිතට නැගිලා ඒ ආවේගයෙන් යුක්තව ක්‍රෝධයෙන්, තරහෙන්, වෛරයෙන් ඒ ආවේගය පිට කරනකොට මේ සත්වයන්ට දැනෙන්නේ එක මිහිරක් විදිහට. හිතට ආවේගයක් ඇවිල්ලා ඒ ආවේගය පිට නොකළොත් සත්වයාට දැනෙන්නේ ඒක හරි කටුක අත්දැකීමක් විදිහට. ඒ කියන්නේ තරහක් ආවේගයක් විදිහට ආවම ඒක පිට කරන්නමයි හිතෙන්නේ. ඇතැම් විට වචන විදිහට, සමහර විට ක්‍රියාවන් විදිහට පිට කරනවා. සමහර විට සිතුවිලි ගොන්නකට හිර වෙලා ද්වේෂ සහගතව බොහෝසේ වෛරී සිතුවිලි පහළ කරගන්නවා. ඒකත් එක්තරා විදිහක ආවේගය පිට කරන ක්‍රමයක්. නමුත් සත්වයා වැඩිපුරම කැමති තමන්ට නැගුණ ද්වේෂ සහගත ක්‍රෝධ සහිත ආවේගයේ වචන වලින් හරි ක්‍රියාවලින් හරි පිට කරන්නට. ඒක මිහිරක් විදිහට තමයි දැනෙන්නේ. ද්වේෂ සහගත ආවේගයක් සිතට පැමිණුනහම හරි වැරද්ද පේන්නේ නැහැ පින්වතුනි. රතු පාට කණ්ණාඩි දෙකක් දාගත්තොත් මේ ලෝකයේ ඇත්ත පාට පේන්නේ නැහනේ අපිට. කණ්ණාඩි දෙක තනිකර රතු පාට නම් බාහිර ලෝකයේ තිබෙන සැබෑ පාට අපිට පේන්නේ නැහැ. අන්න ඒ වගේ ද්වේෂයක් සිතට නැගුණම ඇත්ත කුමක්ද, බොරුව කුමක්ද, ධර්මයේ කුමක්ද, අධර්මයේ කුමක්ද, හරි දේ කුමක්ද, වැරදි දේ කුමක්ද ආදී වශයෙන් මෙන්න මේ විදිහේ තෝරා ගැනීම කරන්න බෑ. නමුත් ද්වේෂයට පැමිණිච්ච කෙනා නැත්නම් තරහක් හිතට ගත්ත කෙනා, ද්වේෂ සහගත ආවේගයකින් සිත පිරිච්ච කෙනාට ඒක තේරෙන්නේ නැහැ. හරියට අර පාට කණ්ණාඩි දෙකක් දාගත්ත කෙනා වගේ. එයා බලන හැම අතේම පේන්නේ ඒ දාගත්ත කණ්ණාඩි පාටට අනුව. ඉතින් කවුරුත් ප්‍රකාශ කළත් ඔහුට ඔය කණ්ණාඩි දෙකෙන් හරි පාට ලෝකෙ පේන්නේ නැහැ කියලා ඔහු පිළිගන්නේ නැහැ. මොකද ඔහුට පේන්න පැහැදිලිව තියෙනවා යමක්. ඒ පේන දේ ඔහු පිළිගන්නවා නම් මේක තමයි ඇත්ත කියලා. තව වෙන කෙනෙක් කිව්වට ඒක පිළිගන්නේ නැහැ. අන්න ඒ වගේ තරහක් හිතට නැගුණහම පින්වතුනි අපි ගන්න සෑම තීරණයක මේ තරහ කියන දේ ගෑවිලා තියෙනවා. ද්වේෂය කියලා කියන්නේ මුලාවකින් ජනිත වෙච්ච දෙයක්. එහෙනම් ඒ වෙලාවේ සිත සම්පූර්ණයෙන්ම මුලාවටපත් වෙලා තියෙන්නේ. ඒකෙන් අදහස් වෙන්නේ පින්වතුනි ද්වේෂයට බරව කටයුතු කරන කිසිම අවස්ථාවක නිවැරදි දේ සිද්ධ වෙන්නේ නැහැ. ධර්මානුකූල දෙයක් සිද්ධ වෙන්නේ නැහැ. කවදාවත් අපිට ගලපන්න බෑ කිසිම සිදුවීමක් ද්වේෂ සහගතව ධර්මානුකූලව කටයුතු කරනවා කියලා. අපිට එහෙම දෙයක් කියන්න බෑ. එහෙම දෙයක් මේ ලෝකෙ විද්‍යාමාන වෙන්නේ නැහැ. ද්වේෂ සහගතව යහපත් දෙයක් කරනවා කියලා. එහෙම දෙයක් මේ ලෝකෙ විද්‍යාමාන වෙන්නේ නැහැ. යහපත් දෙයක් කියන්නේ ද්වේෂයෙන් බැහැර වූ දෙයක්. ධාර්මික දෙයක් කියන්නේ ද්වේෂයෙන් බැහැර වූ දෙයක්. ඒ නිසා හැමෝම හොඳට හිතට ගන්නට ඕන ද්වේෂය කියලා කියන්නේ හරි වැරද්ද තෝරලා දෙන්නේ නැති දෙයක්මයි. ඔබට දැන් ද්වේෂයක් නැගිච්ච අවස්ථාවක පළවෙනියටම හිතට ගන්නට ඕන ඔබ ගන්න තීරණ මේ වෙලාවේ නිවැරදි නැහැ. ඔබට පේන දේ මේ වෙලාවේ ඔබට නිවැරදිව වැටහෙන්නේ නැහැ. ඔබට ඇහෙන දේ මේ වෙලාවේ නිවැරදිව වැටහෙන්නේ නැහැ. හේතුව ද්වේෂය විසින් සිත වෙලාගෙනයි සිටින්නේ. මෙන්න මේ සිහි උපදවා ගන්නට ඕනේ හැම දිනම. තරහක් පැමිණි විට ආවේගය, තරහ, ක්‍රෝධ ආවේගයක් පැමිණිච්ච විගසම සිහිය උපදවා ගන්න. මට තරහක් පැමිණුණා. මේ වෙලාවේ මම හිතන විදිහ 100%ක්ම නිවැරදි නැහැ. මොකද මම සංසුන් නැති නිසා. පින්වතුනි අතීතයේ එක්තරා රජ පවුලක හිටිය කුමාරයෙක්. මේ කුමාරයා ඇතැම් විට ද්වේෂ සහගතව කටයුතු කරනවා. අවුරුදු 10ක 12ක වගේ ළමා වයසේ සිටිය කුමාරයෙක්. ඇතැම් අවස්ථාවලදී තරහෙන් ක්‍රෝධයෙන් කටයුතු කරනවා.
ඒ මාලිගාවේ ඉන්න තමන් එක්ක ජීවත් වෙන අයත් එක්ක. ඉතින් මේ රජතුමාට මේ කුමාරයාගේ චර්යාව තුලින් තේරුම් ගිය දේ තමයි මේ විදිහට මෙයා දිගටම කටයුතු කරොත් හොඳ පාලකයෙක් වෙන්නේ නැහැ. හොඳ රජ කෙනෙක් වෙන්නේ නැහැ. ඒක රටටත් හොඳ නැති දෙයක්. අනාගතයට ගැලපෙන්නේ නැති දෙයක්. ඒ නිසා මේ රජ කුමාරයාව යහපත් කරන්න ඕනේ, නිවැරදි කරන්න ඕන කියලා තාපසයෙක්ට බාර දුන්නා. එක්තරා බොහොම ගුණගරුක තාපසතුමෙක් රජමාලිගාවට කැඳගෙන ඇවිල්ලා රජතුමා පැහැදිලි කරා, තාපසතුමනි මගේ මෙන්න මේ පුත් කුමාරයා අනාගතේ රට බාර ගන්න ඉන්න මේ කුමාරයා ඇතැම් අවස්ථාවලදී ද්වේෂ සහගතව කටයුතු කරනවා. ඒ නිසා බොහෝ දිනෙකගේ අප්‍රසාදයටත් ලක් වෙලා තියෙනවා. ස්වාමීනි මේ රජ කුමාරයා නිවැරදි කරලා දෙන්න. යහපත් තැනැත්තෙක් බවට පත් කරලා දෙන්න. මේ අයහපත් ගතිය නැති කරලා දෙන්න කියලා ඉල්ලීමක් කරා. තාපසවරු බොහොම කාරුණිකයි, බොහොම මෛත්‍රී සහගතයි. ඕනම කෙනෙක්ට ප්‍රිය උපදවන පිරිසක් තමයි තාපසවරු කියලා කියන්නේ. ඉතින් මේ තාපසතුමා රජකුමාරයාට බොහෝම හිතයිශීව ලෙන්ගතුව කතා කරලා එක්කන් ගියා රජ උයනට. රජ උයනේ විස්තර කතා කරමින් රජකුමාරයාත් එක්ක බොහෝම කුළුපගව යනකොට මේ තාපසතුමා දැක්ක කොහොඹ පැලයක් තියෙනවා. අඩි 2ක 3ක විතර වගේ උස කොහොඹ පැලයක් තියෙනවා දැක්කා මේ උයන එක කෙළවරක. රජකුමාරයා එතෙන්ට එක්කන් ගිහිල්ලා කිව්වා, කුමරුනි මෙන්න මේ ගහෙන් කොළ මිටක් අරන් කාලා බලන්න. තාපසතුමත් එක්ක බොහොම හිතවත් වුණ මේ රජකුමාරයා මේ තාපසතුමා කිව්ව වචනේ පිළි අරගෙන කොළ ටිකක් අරන් කටේ දාලා හැපුවා. හපනකොටම හරිම තිත්තයි. හපනකොටම ඒ තිත්ත ඉවස ගන්න බැරුව ඒ කොළ පිට එළියට දාලා ගහත් උදුරලා දැම්මා. තාපසතුමා ඇහුවා, ඇයි මේ ගහ ගැලෙව්වේ රජකුමරුනි? කුමාරයා කියනවා, තාපසතුමනි මෙච්චර පොඩි කාලේ මේ ගහ මෙච්චර තිත්ත නම් ලොකු වුණාම කොච්චර තිත්ත කොළ ප්‍රමාණයක් මේ රජ උයනට එකතු වෙනවද? ඒ නිසායි මම දැම්ම ගලවලා දැම්මේ. ඒ වෙලාවේ තාපසතුමා කියනවා, රජකුමරුනි ආන්න ඒ වගේ තමයි. ඔබ දැන් හිතන්න ඕන දෙයක් තියෙනවා. ඔබ ඇතැම් අවස්ථාවලදී තරහෙන්, ක්‍රෝධයෙන්, නුරුස්සන ස්වභාවයෙන් ඔබ අවට ඉන්න අයට ප්‍රතිචාර දක්වනවා, කටයුතු කරනවා. රටවැසියෝ කලකිරෙනවා. ඔබ හිතවත් අයත් කලකිරෙනවා. ඒ අය කල්පනා කරන්නේත් මේ කුමාරයා පොඩි කාලේ මෙහෙම නම් තව වැඩි වීටපත් වෙලා රාජ්‍ය බලයටපත් වෙලා ඔටුනු පලන් දවසට තව කොච්චරනම් දුෂ්ට වෙයිද? අපිට කොයිතරම් දුෂ්ට විදියට සලකයිද? ආන් එහෙම තමයි මේ මිනිස්සු හිතන්නේ. එහෙම හිතලා රජකුමරුනි රටවැසියන් හිතවතුන් ඔබව දැම්ම එපා කරයි. අපිට එපා මේ රජකුමාරයා කියලා ප්‍රතික්ෂේප කරයි. ඒ නිසා ඔබ අද පටන් උත්සාහ කරන්න අනිත් අයට අප්‍රිය නොවන විදිහට හැසිරෙන්න. ද්වේෂය කියන තිත්ත, ඒ කටුක බව තමන් තුළින් බැහැර කරන්න. තමන්ටත් අනුන්ටත් මිහිරක්ම ගෙන දෙන දෙයක් ගැන හිතන්න. අදින් පස්සේ තරහ ගන්න එපා රජකුමරුනි කියලා අවවාද කරා. ඔබත් පින්වතුනි හිතන්න ඕන දෙයක් තියෙනවා. තමන් තුළ මේ තියෙන ද්වේෂය, තමන් ඇතැම් අවස්ථාවලදී තරහෙන්, ක්‍රෝධයෙන් කටයුතු කරනවා වෙන්න පුළුවන්. ඒ වෙලාවේ හිතට ගන්න ඕන දෙයක් මේ තරහ ගන්න බව, මේ ක්‍රෝධ කරන බව, නුරුස්සන ස්වභාවයෙන් කටයුතු කරන මේ ගතිය හිතින් බැහැර කරේ නැත්තම් තව තවත් මේක දලු දාලා වැඩෙනවා. පින්වතුනි කුඩා කාලේ පටන් වැඩිහිටියෙක් බවට පත් වෙනකොට ද්වේෂය, වෛරය, ක්‍රෝධය වැනි මෙන්න මේ ද්වේෂ මූලික වූ චේතනාත් සිතේ වැඩෙනවා. ඒවා උත්සාහයෙන්, වීරියෙන් ප්‍රහාණය කරේ නැත්තම්, බැහැර කරේ නැත්තම් තමන් වයස මුහුකුරා යනකොට ඒවත් සිතේ වැඩෙනවා. වෛරය කියන්නේ දලු දාන දෙයක්. ක්‍රෝධය කියලා කියන්නේ දලු දාන දෙයක්. කොටින්ම කිව්වොත් ද්වේෂ මූලික සියලු චේතනා දලු දාන දෙයක් සිතේ. ඒක දැම්ම සිතින් අයින් කරොත් එය එන්න සිතින් බැහැරට ගිහිල්ලා නැත්තරම නැති වෙලා යනවා.
ද්වේෂය කියලා කියන්නේ කටුක දෙයක්. ද්වේෂය කියන්නේ තමන්ටත් කටුක දෙයක්, අනුන්ටත් කටුක දෙයක්. තමන්ටත් අමිහිරි දෙයක්, අනිත් අයටත් අමිහිරි දෙයක්. කිසිම දවසක පින්වතුනි ඔබ අහලා තියනවද, දැකලා තියනවද ද්වේෂ සහගතව කටයුතු කරලා අනිත් අයට සැනසීමක් ගෙනත් දුන්නා කියලා? අර කෙනා අපිට සැනසීමක් ගෙනත් දුන්නේ ද්වේෂ සහගතව කටයුතු කරපු නිසාමයි. අර කෙනා ද්වේෂ සහගතව කටයුතු කරන නිසාමයි අදට සැනසීමේ ඉන්නේ කියලා මෙන්න මේ වගේ උදාහරණ කවදාවත් අහන්න ලැබෙනවාද? නෑනේ පින්වතුනි. වෛර කරා කියලා කවදාවත් Tamanටත් අනුන්ටත් සැනසීමක් එන්නේ නැහැ. ක්‍රෝධ කරා කියලා ක්‍රෝධ සහගතව කටයුතු කරනවා කියන එකකින් කිසිම විදිහේ සැනසීමක් කාටවත් ලැබෙන්නේ නැහැ. ඊර්ෂ්‍යා කරා කියලා Tamanට යහපතකුත් නැහැ, අනුන්ට යහපතකුත් නැහැ. එකට එක කරමින් තවත් නොඑක ආකාර ද්වේෂ සහගත, ව්‍යාපාද සහගත චේතනා පහළ කරගෙන පින්වතුනි කවදාවත් සැනසීමක්, සතුටක්, ලාභයක් ලැබිච්ච බවක් අපි කවදාවත් අහලා නැහැ. මේ ව්‍යාපාද චේතනා හැම නැත්තම් මේ ද්වේෂ මූලික චේතනා Tamanට විනාශයක්මයි ගේන්නේ. Tamanට විනාශය ගේන මාර සේනාව කියලා හඳුන්වන්න පුළුවන්. කවදාවත් පින්වතුනි තමන්ගේ සිත හෝ ගත හෝ ලස්සන කරන දෙයක් නෙවෙයි ක්‍රෝධය කියලා කියන්නේ. ද්වේෂය කියලා කියන්නේ. තමන්ගේ ජීවිතයේ කුමන හෝ කොටසක් ලස්සන කරන දෙයක් නෙවෙයි ක්‍රෝධය, වෛරය, ඊර්ෂ්‍යාව, මේ ව්‍යාපාද චේතනා කිසිවක් පින්වතුනි ජීවිතයේ කුමන හෝ තැනක් සුන්දර කරපු බවක්, ලස්සන කරපු බවක්, සාර්ථක කරලා දුන්න බවක් අහන්න දකින්න ලැබෙන්නේ නැහැ කවදාවත්. මේ ජීවිතයක් සපවත් කරන්නේ, ජීවිතයක් ලස්සන කරන්නේ, ජීවිතයක් උඩට උස්සලා තියන්නේ පිනක්මයි පින්වතුනි. පිනකින් විතරමයි ජීවිතය සැහැල්ලු කරන්නේ. අපිට හිතෙනවා යම් අවස්ථාවල ගැටලු ප්‍රශ්න මතුවෙනකොට මම තරහෙන් කටයුතු කරන්න ඕන, මේ වෙලාවේ තදින් කටයුතු කරන්න ඕන කියලා අපිට හිතෙනවා. නමුත් පින්වතුනි ජීවිතයක තියෙන අභියෝග ජය ගන්න අපිට පිනක් විතරයි උපකාර කරන්නේ. ක්‍රෝධය පිරිච්ච පාපයක් නෙමෙයි උපකාර කරන්නේ ජීවිතේ ජය ගන්න. ව්‍යාපාද චේතනා කියලා කියන්නේ, එහෙම නැත්නම් මේ ද්වේෂ සහගත චේතනා කියලා කියන්නේ අපි රැස් කරපු පින් පුච්චලා දාන දෙයක්. හරියට ලස්සනට සරසපු බොහොම හොඳ ලස්සන සැරසිල්ලක් එක ගිනි කූරකින් පුච්චලා දානවා වගේ. හොඳට හදපු ගොඩනැගිල්ලක් මේ ගින්නෙන් පුච්චලා විනාශ කරනවා වගේ. බොහෝම සරුසාර කෙත්යායක් මේ එක ගිනි පුපුරකින් විනාශ කරනවා වගේ තමන් රැස් කරපු බොහෝ පින්වල බලය පුච්චලා දාන්න පුළුවන් ඔබ තුල හටගන්න ද්වේෂයට. ඒක තමයි මේ ද්වේෂයේ ස්වභාවය. තමන් රැස් කරපු පිනක, තමන් රැස් කරපු පින් රැසක බලය අඩු කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඇතැම් අවස්ථාවල ඒ පින් බලය අහෝසි කරන්න පුළුවන් තරම් මහා අඳුරු ශක්තියක්, විනාශකාරී ස්වභාවයක් තියෙනවා ක්‍රෝධයට, ද්වේෂ සහගත චේතනාවලට. තමන් රැස් කරපු පිනක විපාක සුවසේ තමන්ට එන එක වළක්වන ප්‍රධාන සාධකයක් තමයි පින්වතුනි මේ ද්වේෂය කියලා කියන්නේ. ඒ නිසා මතක තියාගන්නට ඕන දෙයක් තමයි කොයිම පැත්තකින්වත් අපිට ලාභයක් ලැබෙන්නේ කුමන ආකාරයේ ව්‍යාපාද චේතනාවකින්. මම පොඩ්ඩයි තරහ ගන්නෙ. මං එච්චර ක්‍රෝධ කරන්නේ මං එච්චර ද්වේෂ සහගත නැති කෙනෙක් කියලා එහෙම කිව්වත්, තමන් බොහෝ ද්වේෂ සහගතව කටයුතු කරනවා කියලා කිව්වත්, සුළුෙන් හෝ මහා පරිමාණයෙන් හෝ තමන්ට කිසිම විදිහක ලාභයක් නම් ලැබෙන්නේ පින්වතුනි මේ ද්වේෂ මූලික චේතනා තුලින්. තමන්ගේ ජීවිතය ආපස්සට කල්පනා කරලා බලන්න. තරහ අරගෙන කටයුතු කරපු හැම අවස්ථාවකම ඔබට හිතිලා ඇති. අපරාධි මම තරහෙන් කටයුතු කළේ. අපරාධි මං ඒ වෙලාවේ තරහ ගත්තේ. මම තරහ ගන්න නැතුව ඉන්න නේද තිබ්බේ කියලා අනිවාර්යෙන් ඔබට හිතිලා ඇති. පින්වතුනි ලාභයක් වුණා නම් කවදාවත් එහෙම හිතෙන්නේ නැහනේ. ලාභයක් වුණා නම් කවදාවත් ඔබට අපරාධි කියලා හිතෙන්නේ නැහැ. පාඩුවක් වුණ නිසාම එහෙම හිතෙන්නේ. තමන්ගේ ජීවිතය ආවර්ජනය කරලා බලන්න. සමහර අවස්ථාවලදී ඔබට හිතෙන්න පුළුවන් මම තරහ ගන්න එක සාධාරණයි. මේ වෙලාවේ මම තරහ ගන්න එක සාධාරණයි කියලා ඔබට අනිත් අය කියලාත් ඇති. නමුත් පින්වතුනි තමන්ට පාඩුවක් වෙනවා නම් ඒක සාධාරණයක් වෙන්නේ කොහොමද? වෙන කෙනෙක් ඇත්තටම ඔබට අසාධාරණ කටයුත්තක් කරා වෙන්න පුළුවන්. සත්‍ය වශයෙන්ම හතුරුකමක් කරා වෙන්න පුළුවන්.
එතකොට දැන් Tamanට එක පාඩුවක් සිද්ධ වෙලා තියෙන්නේ. ඔන්න කෙනෙක් Tamanට හතුරුකමක් කරා. Tamanට මොන හරි හානියක් කරා. ඒ කියන්නේ ඇත්තටම දැන් Tamanට පාඩුවක්නේ. ඒ ගැන හිතලා Taman ද්වේෂ සහගතව කටයුතු කරනවා නම් ඒකෙන් අත් වෙන්නේ පාඩුවක්ම තමයි. ද්වේෂ සහගතව Tamanට සිද්ධ වෙච්ච අසාධාරණයකට තමා මේ තරහ ගන්න කියද්දී පාපයක් සිද්ධ වෙන්නේ නැතුව තියෙන්නේ නැහැ. Tamanට බාහිරෙන් අසාධාරණයක් සිද්ධ වෙනකොට තරහ ගත්තත් පාපේ Tamanටයි. කුමන හෝ අවස්ථාවක පින්වතුනි පාපයක් නම් තියෙන්නේ ඒක Tamanටම කරගන්න අසාධාරණයක්මයි. හේතුව ඒක Tamanට කරගන්න පාඩුවක් නිසා. හොඳට මතක තියාගන්න පින්වතුනි ඔබව අවුස්සන්න ඔබව තරහ ගන්නවන්න වෙන කෙනෙක් උත්සාහ කරත් පින්වතුනි තරහ අවුස්ස ගන්න නැතුව බොහොම සංසුන්ව කටයුතු කරන්න පුරුදු වෙන්න. වෙන කෙනෙක් නිසා ඔබ පව් පුරව ගන්න එපා. වෙන කෙනෙක්ට ඔබේ සතුට සැපය අහුරන්න ඉඩ තියන්න එපා. අපි දැකලා තියෙනවා සමාජයේ ඇතැම් අය තව අය අවුස්සනවා. වෙන අයට තරහ අවිස්සෙන විදිහට කටයුතු කරනවා. ඒ වගේ අත්දැකීමකට ඔබ මුහුණ දෙනකොට සංසුන්ව ඉන්න උත්සාහ කරන්න. වෙන අය නිසා Tamanට පාඩුවක් සිද්ධ කරගන්න එපා Taman විසින්ම. ඔබට විශේෂයෙන් හිතන්න දෙයක් කියන්න. මේ කියන දේ හොඳට ගලපලා තේරුම් ගන්න. යම්කිසි කෙනෙක් ඔබට වචනයක් ප්‍රකාශ කරොත් හිත රෙදෙන. ඒ හිත රෙදෙන වචනේ ප්‍රකාශ කරපු කෙනා දුබලෙක් නම් ඔබ එකපාරට කිසිම ඉවසීමකින් තොරව තරහ අරගෙන ඔහුට බැනවදිනවා. එහෙම නැත්නම් කායික වශයෙන් ඔබේ ද්වේෂය පිට කරනවා. කෙසේ නමුත් ඔබට හිත රෙදෙන වචනය කිව්වේ දුබලෙක් නම් කිසිම ප්‍රශ්නයක් නැතුව තරහ පිට කරනවා ඒ කෙනා මැත්තේ. හැබැයි ඒ වචනේම කිව්වේ ටිකක් ප්‍රබල කෙනෙක් නම් සමහරට ආරක්ෂක නිලධාරියෙක් නීතිය ක්‍රියාත්මක කරන නිලධාරියෙක් වගේ උසස් තනතුරක ඉන්න කෙනෙක් නම් ඔබට ඒ වචනය ප්‍රකාශ කරේ ඔබ ඒ වෙලාවේ ඉරියව් මාත්‍රයකින් මුහුණේ ඉරියව් මාත්‍රකින්වත් තරහක් පිට කරන්නේ නැහැ. තරහක් පෙන්වන්නේ නැහැ. ඇයි? අර තනතුරට තමන්ගේ හිතේ තියෙන ගෞරවය නිසා. වටිනාකම නිසා නැත්නම් තමන්ගේ හිතේට තමන් බය නිසා. ඉතින් අර එකම වචනේට ඔබ තැන් දෙකකදී පුද්ගලයන් දෙන්නෙට දක්වපු ප්‍රතිචාරයෙන් තේරුම් ගන්න ඔබට අවශ්‍ය නම් තරහ ගන්න වචනයකදී තරහ නොගෙන ඉන්න පුළුවන්. පින්තුනි ඒ විදිහට හිතලා උත්සාහ කරලා හැම අවස්ථාවකදීම කුමන හෝ කටුක වචනයක් හමුවෙන් නමුත් පින්තුනි තරහ අවුස්ස ගන්න නැතුව කටයුතු කරන්න උත්සාහවත් වෙන්න. ඒකට හේතුව තමයි ඔබ තරහ ගන්නේ වෙන කෙනෙක් නිසා වුණත් ඔබ තරහ ගන්නේ වෙන කෙනෙක් නිසා වෙන්න පුළුවන්. නමුත් තරහ හටගන්නේ තමන්ගේ හිතේ. තරහෙන් ක්‍රියා කරනවා කියන එක මේ මනසින් බාහිරව කරන්න පුළුවන් දෙයක් නෙවෙයි. ඇතුළාන්තයේ සිද්ධ වෙන එකක්. එහෙනම් පව් පෙරෙන්නේ තමන්ටයි. හොඳට තේරුම් ගන්න පින්වතුනි. නොයිවසීම නිසා ඔබට පාඩුවක් නම් සිද්ධ වන්නේ. ඉවසීම නිසා ලාභයක් නම් සිද්ධ වෙන්නේ. ඉතින් ඔබ ලාභය තෝරගන්න. ලාභයක් ලැබෙන්නේ ඉවසීමෙන් නම් ඉවසන්න ඕන තැනදී ඉවසලා ඒ ලාභය Tamanට ලබා ගන්න. නොයිවසීමෙන් ඉවසන් නැතුව ක්‍රියා කිරීමෙන් Tamanට පාඩුවක් නම් සිද්ධ වෙන්නේ. ඒ පැත්ත තෝරගන්න නැතුව ඉන්න. ඇතැම් අවස්ථාවකදී පින්වතුනි ඔබ තරහෙන් පිට කරන එක වචනයක් නිසා ඔබට අවුරුදු දහස් ගණන් ඇතැම් විට කල්පයක් දෙකක් නමුත් ඒකේ අයහපත් විපාක පැමිණෙන්න පුළුවන්. ඔබ මේ ශාසනික ඉතිහාසය ගැන ටිකක් හරි අහලා තියෙනවා නම් ඕන තරම් උදාහරණ තියෙනවා. අම්බපාලි කියන වෛශ්‍යාව. අම්බපාලි වෛශ්‍යාවක් බවට පත් උනේ ඒ ජීවිතේ විතරක් නෙමෙයි ඊට පෙර ජීවිත බොහෝ ගණනාවකදී ඒ ස්වභාවයට පත් වුණා. එකම එක වචනයක් නිසා. තමන්ගේ මුවින් වැරදි වචනයක් පිට වුණා. ඒ පිටවිච්ච වචනය රහත් මෙහෙණියක් අරමුණු කරගෙනයි ඒ පිට උනේ. එකම එක වචනයක් පිට උනේ. වචනය එක වුණාට ඒකේ විපාක එකක් උනේ නෑ පින්වතුනි. අවුරුදු දහස් ගාණක් බුද්ධාන්තරයක් පින්වතුනි ඒකේ විපාක ආවයට. ඔබ අහලා ඇති ජම්බුකා ජීවිකයා අවුරුදු 50ක් අසූචි කෑවා කියලා.
ඒකත් කට වරද්දගත්ත නිසා, වචනේ වරද්දගත්ත නිසා වෙච්ච වැඩක්. අසුචි කාපන් කියලා ද්වේෂ සහගතව යම් ස්වාමින් වහන්සේ නමට පිට කරපු වචනයක් වරද්දගෙන ඒ ජම්බුකාජිකයත් අවුරුදු දහස් ගාණක් බුද්ධාන්තරයක් දුක් විඳා ඒ පිට වෙච්ච වචනේට. දැන් බලන්න එතකොට ඉවසීම කියන එක ඔබට කොච්චර රැකවරණයක් ගෙන දෙනවද? ඉවසන් නැහැ කියන එක කොච්චර පාඩුවක් සිද්ධ කරනවද? පින්වතුනි, පව් සිද්ධ වෙන්නේ රහතන් වහන්සේලාට බැන්නම විතරක් නෙවෙයි. තිරිසන් සතෙට නමුත් ඔබ බැන්නොත්, වැරදි වචනයක්, කටුක වචනයක් ප්‍රකාශ කරොත් පාපයමයි. ගහක් ගලක් ගාවට ගිහිල්ලා ඔබ ද්වේෂ සහගතව කතා කරත් පාපයමයි. රහතන් වහන්සේ නමක් අරමුණු කරගෙන ද්වේෂ සහගතව ප්‍රකාශ කරනකොට යම් වචනයක් ඔබ තුල රැස් වෙන පාපේ තරම් පාපයක් රැස් වෙන්නේ නැති වෙයි. ගහක් ගලක් ගාවට ගිහිල්ලා නැත්නම් අචේතනික වස්තුවක් ගාවට ගිහිල්ලා, අචේතනික වූ දෙයක් ගාවට ගිහිල්ලා යම් ද්වේෂ සහගත වචනයක් ප්‍රකාශ කරොත් ඒ වුණත් පින්වතුනි පාපයක් තියෙනවා. ඔබ කිසිම වචනයක් ප්‍රකාශ කරන්නේ නැතුව, ඔබ කිසිම කායික ක්‍රියාවක් නිරූපණය කරන්නේ නැතුව ද්වේෂ සහගතව සිතුවිලි පහල කර හිටියත් පින්වතුනි පාපයක් තියෙනවාමයි. ඒ නිසා ද්වේෂය කියන එක සිත තුළ තප්පර ගානක් තියාගෙන කටයුතු කරත් පාපයක්මයි සිද්ධ වෙන්නේ. ඒ කියන්නේ කිසිම විදිහකින් ලාභයක් නම් සිද්ධ වෙන්නේ නැති දෙයක් තමයි ද්වේෂය කියන්නේ. ද්වේෂ සහගත, ද්වේෂ මූලික ව්‍යාපාද චේතනා කුමන හෝ දෙයක්, කුමන හෝ චේතනාවක් සිතින් බැහැර කළ යුතුමයි. තමන්ගේ අභිවෘද්ධිය ගැන හිතන කෙනෙක්, අනාගතයේ යම්කිසි සතුටක්, සැපයක් තමන්ට ලබා ගන්න හිතන කෙනෙක්, නිවන අරමුණු කරන කෙනෙක් නම් කටයුතු කර යුත්තේ ඒ ආකාරයෙන්මයි පින්වතුනි. ඒ නිසා හොඳට මතක තියාගන්න ඕන, සමාජයේ ඉන්න ඊටා පහත් කියලා සම්මත කෙනෙක්ට වුණත් ද්වේෂ සහගතව සිතුවිලි මාත්‍රයකින්වත් කටයුතු කරන්නට එපා. ඒ කෙනා සමාජයේ ප්‍රතික්ෂේප කරපු, සමාජයට වින කරන, අයහපතක්ම කරන කෙනෙක් වුණත් ඒ වගේ කෙනෙක් අරමුණු කරගෙන ඔබ ද්වේෂ සහගත සිතුවිලි පහල කරගත්තත් ඒකේ පාපය තමන්ටයි, අර බාහිර කෙනාට නෙවෙයි. ඒ නිසා පින්වතුනි හොඳට තේරුම් ගන්න, ඔබ ද්වේෂ සහගතව කටයුතු කරනවා නම් අර කොහොඹ පැලේ වගේ තමන් පරිහරණය කරනකොට තමන්ට කටුකයි, වෙන කෙනෙක්ට දුන්නත් ඒක කටුකයි. ද්වේෂ සහගතව කටයුතු කරන කෙනෙක් ඇසුරු කරන්න කවුරුත් කැමති නැහැ. ඔබම හිතලා බලන්න, කිසිම අවස්ථාවක ආවේගශීලීව කතා කරන්නේ නැත්නම්, ක්‍රෝධ වෛර කරන්නේ නැත්නම් යම් කෙනෙක්, ඒ වගේ කෙනෙක් ඇසුරු කරන අනිත් අය කොච්චර කැමතිද? පොඩ්ඩක් නැත්තම් වැරදි විදිහේ සැරපරුස වචන කියන, වැරදි විදිහේ ක්‍රියා කරන, අනිත් අයට පීඩාවක් වෙන විදිහට හැසිරෙන ඒ වගේ කෙනෙක් ඇසුරු කරන්න කැමති නැන්නේ සමාජයක්. මුළු මහත් සමාජයක්ම ප්‍රිය කරන්නේ, ඒ කියන්නේ අසත්පුරුෂයන් පවා ප්‍රිය කරන්නේ තවත් ක්‍රෝධ වෛර කරන්නේ නැති සත්පුරුෂයටමයි. මේ සමාජයේ ඉන්න ඕනම කෙනෙක් පින්වතුනි තව කෙනෙක්ට උපකාර කරන්න කැමතියි. ඒ වුණත් ඇතැම් අවස්ථාවලදී උපකාරයන් අවශ්‍ය වෙලාවෙදීත් මගහරින අවස්ථා තියෙනවා සමාජයේ. ඇයි ඒ? බොහෝ වෙලාවට පින්වතුනි ඔන්න ඔය ද්වේෂය නිසායි. ඒ විදිහට උදව් කරන්න නැතුව මගහරින්නේ ඔබ තරහින් පිට කරපු වචනයක් සිහි වෙලා වෙන්න පුළුවන්. ඔබේ යම්කිසි ද්වේෂ සහගතව හැසිරුණ අවස්ථාවක් සිහි කරලා බොහෝ දෙනෙක් ඔබට උදව් කරන්න තු මගහරිනවා. ඇතැම් අවස්ථාවලදී ඔබ ඒ අය ගැන කතා කරපු වැරදි වචනයක් සිහි වෙලා, ආරංචි වෙලා ඔබ මගහරිනවා වෙන්න පුළුවන්. ඇයි ඒකේ වගකීම වැටෙන්නේ Tamanටමයි. ඔබට හිතිලා ඇති ඇතැම් අවස්ථාවල මට කවුරුත් උදව් කරන්නේ නැහැ, මට මගේ වැඩ මටම කරගන්න සිද්ධ වෙලා. පින්වතුනි ඔබ අතීතයේ ආවර්ජනය කරලා බලන්න. ඔබ අනිත් අයට කොච්චර හිතයිශීව කටයුතු කළාද? ඔබ අනිත් අයට කොච්චර ක්‍රෝධ සහගතව කටයුතු කරාද? ආන්න ඒ කරුණු දෙක හොඳට සිහි කරලා බලන්න. අනිත් අයට හිතයිශීව බොහොම මිත්‍රශීලීව කටයුතු කරා නම් කිසිම දවසක පින්වතුනි ඔබව මගහරින්නේ නැහැ මිනිස්සු.
ඔබ කතා කරොත් බොහොම ප්‍රිය වචනයක් නම් ඇති තැනත් නැති තැනත් ඔබ ප්‍රිය වචනයක් නම් කතා කරන්නේ, මිත්‍රශීලී වචනයක් නම් කතා කරන්නේ, තරහ ගෑවිච්ච නැති, වෛරය ගෑවිච්ච නැති, ක්‍රෝධය ගෑවිච්ච නැති, ඊර්ෂ්‍යාව ගෑවිච්ච නැති වචනයක් නම් ඔබ ප්‍රකාශ කරන්නේ, පින්වතුනි, ඔබට කවදාවත් මිනිසු නැති වෙන්නේ නැහැ. ඔබව කවුරුත් ප්‍රිය කරන කෙනෙක් බවට පත් වෙනවා. ඔබව දකින්න සතුටු වෙනවා. ඔබ ඒ විදිහට වෛරයෙන්, ක්‍රෝධයෙන් තොරව හරිම මිත්‍රශීලීව කටයුතු කරන කෙනෙක් නම් අනිත් අයට ඔබව සැනසීමක්. ඒක තමන්ගේ ජීවිතේ ආපසට ආවර්ජනය කරලා බලන්න. ඒ වගේම සමාජයේ තුලින් උදාහරණ ගැන කල්පනා කරලා බලන්න. මිත්‍රශීලීව කටයුතු කරන අය අනිත් අයට සතුටක් ගෙන දෙනවා. අනිත් අයට සැනසීමක් ගෙන දෙනවා. හිතලා බලන්න, ඔබ කැමති කොයි වගේ අයටද බාහිර සමාජයේ? ද්වේෂ සහගතව වෛරීව කටයුතු කරන අයටද ඔබ කැමති ආශ්‍රය කරන්න? ඔබ කැමතිත් පින්වතුනි මිත්‍රශීලී අයට නේද? ද්වේෂයෙන් බැහැරව කටයුතු කරන අයට නේද? ඒ නිසා උපදව ගන්නේ ගුණය. ඒ නිසා හිත තුල පිහිටව ගන්න පින්වතුනි, මොනම හේතුවකටවත් මම තරහෙන් යුතුව කටයුතු කරන්නේ නැහැ. මොනම විදියකින්වත් මම ක්‍රෝධ සහිතව කටයුතු කරන්නේ නැහැ. ඒකට හේතුව මොනම විදියකින්වත් Tamanටවත් අනුන්ටවත් ඒකෙන් යහපතක් නැහැ. ඒ විතරක් නෙමෙයි, ක්‍රෝධ සහිතව කටයුතු කිරීමෙන් Tamanටත් අනුන්ටත් අයහපතක්මයි සිද්ධ වෙන්නේ. තරහෙන් ක්‍රෝධයෙන් කටයුතු කළ පාඩුවක් උනේ නැහැ කියලා කොහේ කාටවත් කියන්න බෑ. අනිවාර්යයෙන්ම පාඩුවක්මයි සිද්ධ වෙන්නේ. තරහෙන් ක්‍රෝධයෙන් කටයුතු කරපු ඕනම අවස්ථාවක Tamanට පාඩුවක්මයි සිද්ධ වෙලා තියෙන්නේ. ලාභයක් වුණා කියලා හිතෙනවා නම් ඒ අවස්ථාව ගැන සිහි කරලා බලන්න, ඒක తాවකාලිකයි. පින්වතුනි, හොඳට මතක තියාගන්න. තමන්ගේ හිතට නැගෙන ද්වේෂ සහගත චේතනා ඇසුරු කරනකොට පාපයක් නම් රැස් වෙන්නේ. ඒකේ අනිත් පැත්ත තමයි ද්වේෂ සහගත සිතුවිලි බැහැර කරනකොට තමන්ට පිනක්මයි යත් වෙන්නේ. ඒ ගැන හිතලා ඔබට ද්වේෂය පැමිණෙන හැම අවස්ථාවකදීම ඒ ද්වේෂය බැහැර කරන්න. ඒක පිනක්. එහෙනම් ද්වේෂය ඔබේ හිතට නැගෙන හැම අවස්ථාවකම ඔබට පිනක් කරගන්න අවස්ථාවක් තියෙනවා. ඒ ද්වේෂය ප්‍රහාණය කරලා. පින්වතුනි, මේ ලෝකයේ සිද්ධ වෙන ස්වභාවික සංසිද්ධීන් තිබෙනවා. වර්ෂාව පතිත වීම, ඒ වගේම කුණාටු පැමිණීම, ඒ වගේම ඊට ප්‍රතිවිරුද්ධ නියගයන් පැමිණීම, දුර්භීක්ෂ පැමිණීම, මෙන්න මේ වගේ ස්වභාවික සංසිද්ධීන් තියෙනවා. මේ කිසිම දෙයක් අපේ පාලනයෙන් තොරයි. එතකොට ඒවා ගැන අපි හිතන්න ඕන, ඒවා ස්වභාවික සංසිද්ධීන්. ඒවත් එක්ක අපි ගැටෙන්න යන්න සුදුසු නෑ. ඒක ඔබ හැමදෙනාම දන්න දෙයක්. අවුව තියෙන වෙලාවක ඔබට එළියේ යන්න අවශ්‍ය නම් හිස් වැසුමක් පැලඳගෙන, එහෙම නැත්නම් කුඩයක් අරගෙන ඔබ යනවා. වැස්සකදීත් එහෙමයි. ඒකට හේතුව ඔබ දන්නවා මේ දේවල් වලට ඒ දේවල් අපිට වළක්වන්න බෑ. ඒවට යටත් වෙන්න සිද්ධ වෙනවා. ඒවත් එක තරහ ගන්න. අන්න වහිනවා කියලා වැස්සත් එක්ක තරහ අරගෙන වැඩක් නැහැ. එහෙම තරහ ගන්නෙත් නැහැ කවුරුත්. හුලඟක් එක්ක තරහ ගන්නෙ නැහැ. ඒකට යටත් වෙනවා. ඒ වගේ අවස්ථාවලදී කාටවත් චෝදනා කරන්න බෑ. කවුරුත් නැහැ මේ ලෝකේ ස්වභාවික සංසිද්ධි වලට චෝදනා ලබන්න. අන්න අහවලා නිසා තමයි මේ දේ වෙන්නේ කියලා ස්වභාවික. අන්න අහවලා නිසා තමයි මේ කුණාටු ආවේ. අර අහවලා නිසා තමයි මේ නියගය ආවේ කියලා කාටවත් චෝදනා කරන්න විදිහක් නැහැ. මොකද ඒවා ස්වභාවික සංසිද්ධීන්. ඒ වගේ පින්වතුනි, තමන් අතීතේ කරපු බොහෝ කර්ම කන්දරාවක් තියෙනවා තමන් පිටුපස්සේ පැමිණෙන. ඒවා විපාක දෙන්න කර්ම නියාමයට අනුව පැමිණෙනවා. ඒ නිසා මේ මනුෂ්‍ය ජීවිතයේ පින්වතුනි, වැළැක්විය නොහැකි අත්දැකීම් ගණනාවක් අපිට මුණ දෙන්න තියෙනවා. ඒවා අපේ අතේ නෙමෙයි තියෙන්නේ, අපේ පාලනයේ නෙමෙයි තියෙන්නේ. ඒ නිසා මේ මනුෂ්‍ය ජීවිතය කියන්නේ නොවැළැක්විය හැකි හේතු අත්දැකීම් ගණනාවකින් පිරිච්ච ජීවිතයක්. ඒ නිසා මේ ජීවිතය දකින්න අනාත්ම විදිහට,
මේ ජීවිත අත්දැකීම් දකින්න පිංගුතුනි අනාත්ම විදිහට තමන් පාලනය කරන ලෝකයක් නෙවෙයි මේක. මේ තමන්ගේ අත්දැකීම් තමන් පාලනය කරනවා නෙවෙයි. ඔබට තරහක් පැමිණෙන්නේ කටුක අත්දැකීම් වලට. ඔබ ද්වේෂ සහගතව කටයුතු කරන්නේ ඔබට ලැබිච්ච අමිහිරි අත්දැකීම් වලට. අමිහිරි අත්දැකීම් නිසා. ඒ විදිහේ ඔබට ලැබෙන අමිහිරි අත්දැකීම් දිහා දකින්න මේවා මේ ජීවිතයේ තිබෙන ස්වභාවික සංසිද්ධීන්. අනාත්ම දේවල්. තමාගේ පාලනයෙන් තොරව පවතින දේවල්. මෙන්න මෙහෙම දකින්න පුරුදු වෙන්න පින්වතුනි එතකොට අපිට මේ ජීවිතයේ ලැබෙන අත්දැකීම් අර ස්වභාවික සංසිද්ධීන් මෙන්ම සලකලා අපිට තරහා ගන්න නැතුව මදහත් සිතින් කටයුතු කරන්න පුළුවන්. ඒ නිසා ඔබ හොඳින් මතක තියාගන්න ඕන දෙයක් හැම වෙලෙම ඉවසීම නිසා ලාභයක් නම් ලැබෙන්නේ. ඉවසීමෙන් බැහැරව නොයිවසීමෙන් කටයුතු කිරීමෙන් පාඩුවක් නම් වෙන්නේ. අපි තෝරගන්න ඕන ලාභය. ලාභයක් අපිට ලැබෙන්නේ ඉවසීමෙන්මයි. ඉවසන්න නැතුව තරහ ගැනීමෙන් අපිට ලාභයක් සිද්ධ වෙන්නේ නැහැ. එහෙනම් අපි මේ ද්වේෂ සහගත චේතනා ගැන කොහොමද මතක තියාගන්නට ඕන? අපිට කිසිම විදිහක ලාභයක් ලැබෙන දෙයක් නෙවෙයි. අපිට ලාභයක් ලැබෙනවා නම් ලැබෙන්නේ ද්වේෂය බැහැර කරලා ඉවසීම ප්‍රගුණ කිරීමෙන්මයි. මෛත්‍රී සහගත චේතනාවකින්මයි. ඉතින් ඔබට යහපතක්ම සිද්ධ කරන මෛත්‍රී සහගත චේතනා පහළ කර ගැනීමට, මෛත්‍රී සිතක් ඇති කර ගැනීමට, ද්වේෂය ආදීනව හොඳින් අවබෝධ කර ගැනීමට මේ දේශනාව ඔබට උපකාරයක් වේවා කියලා මා ප්‍රාර්ථනා කරනවා. සියලු දෙනාටම තෙරුවන් සරණයි.